සාදරයෙන් පිළිගන්නවා අදාසිත් බ්‍රෝ YouTube channel එකකින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයාගේ කම්පියුටර් එකට මිරර් කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අමතක නොකර අනිවාර්යයෙන්ම අදාසිත් බ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලා ගන්න share කරන්න. ඒ වගේම like කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් ඔයාගාව ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මම ඒ වලට පිළිතුරු දෙන්න බැඳි සිටිනවා. ඉතින් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරන්න win කියලා. ඉතින් මම දැන් Google Chrome එකේ සර්ච් කරනවා win කියලා. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට දැන් පේනවා ඉතින් github.com කියන වෙබ් බ්‍රවුසර් එක යටතේ මෙන්න මේ link එක තියෙනවා. ඉතින් ඒ link එක උඩ ක්ලික් කරලා අපිට මේක official download කරගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක පල්ලෙහාන් description එකේ දාන්න. එතකොට ඔයාලට ක්ලික් කරපු ගමන් ෆයිල් එක download කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ආ වෙබ්සයිට් එකේ පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේ get the app කියන යටතේ Windows කියන යටතේ ඔයාලට මෙතන ඉස්සරහින් පේනවා ඇති download link එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ගැන තවදුරටත් දැනගන්න මේ වෙබ්සයිට් එක ගැන පොඩ්ඩක් කියවල බලන්න මේ description තියෙනවා. ඒ වගේ මේකට අවශ්‍ය requirements තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේක support කරන්නේ මේ දේ support කරන්නේ ඔයාගේ Android version 5 වලට වඩා උඩින් තියෙන ෆෝන් එකක් වෙන්න ඕන. ඉතින් මම දැන් මේ විදිහට download කරගත්තා. හරි. මේ විදිහට download කරගත්තට පස්සේ ඔයාලට open කරගන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් තමයි ඔයාලට මේක ඔයාගේ Mac OS එකට වගේම ඔයාගේ Linux එකටත් දාගන්න පුළුවන්. ඉතින් ඒ වලට අදාළ links මම පල්ලෙහෙන් දාලා තියන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඉතින් මම දැන් මේ විදිහට මම download කරගත්ත path එකට ගිහිල්ලා මේක open කරගන්න යන්නේ. ඉතින් ඔයාලට මේක හම්බ වෙන්නේ zip file එකක් විදිහට. ඉතින් මේක අපි සාමාන්‍ය ෆයිල් එකක් විදිහට කන්වර්ට් කරගත්තොත් අපිට මේක ඇක්සස් කරන්න ගොඩක් ලේසි වෙනවා. ඉතින් මම මේ හින්දා ඊට කලින් ඔයාලට පෙන්නන්න ඕන මේක ඕපන් කරලා ඉතින් මම විදිහට වෙනලා zip ෆයිල් එක ඕපන් කරා. හරි. ඉතින් අපි දැන් right click කරලා ෆයිල් එක extract කරගමු. හරි. මම දැන් මෙහෙ ඕකේ දීලා ටක් ගාලා extract වුණා. හරි. ඉතින් මම දැන් මෙහෙට ඕපන් කරලා ඊපස්සේ ඔයාලට දැන් පේනවා ඉතින් මෙන්න මේ scripts.txt කියන ෆයිල් එක. ඉතින් මේකෙන් තමයි අපි වැඩේ කරන්නේ. ඉතින් මේක රන් කරන්න කලින් තවත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක ඔයාගේ Android version 5 වලට වඩා උඩින් තියෙන ෆෝන් එක කනෙක්ට් කරන්න ඕන ඔයාගේ USB port එක හරහා. ඉතින් මේ විදිහට මම ආයෙත් යනවා මගේ ෆෝල්ඩර් එකට ෆයිල් එක download කරගත්තා. ඉතින් මම දැන් මෙහෙට ඩබල් ක්ලික් කරලා ඕපන් කරගත්තා. හරි. ඔයාලට දැන් පේනවා ඇති මගේ ෆෝන් එක හොඳට මිරර් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් සුපුරුදු පරිදි mouse එකකින් හරි ඔයාගේ touchpad එකකින් හරි ඔයාගේ ෆෝන් එක control කරන්න. ඒ වගේම ඔයාලට text එකක් ඇතුළත් කරන්න ඕන ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ keyboard එක හරහා text එකක් ඇතුළත් කරගන්න. ඉතින් මේ ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා එක ඔයාගේ ලැප් එකකින් ඔයාගේ ෆෝන් එකකින් එකවර වැඩ කරනවා නම්. ඉතින් මේක ඊටමත් කරන්නේ අපි ඔයා ගාව තියෙන ඔයාගේ ෆෝන් එකේ charger එකට හම්බ වෙන USB cable එකත් එක්ක. ඉතින් ඉස්සෙල්ලාම මේක කරද්දී තවත් දෙයක් තමයි ඔයාගේ settings වලට යන්න ඕන. ඉතින් මේකේදී developer option වලට ගිහලා developer option වල තියෙන USB debug කියන option එක on කරන්න ඕන. ඉතින් ඒකට ඔයා settings වල about phone ගිහලා build number එක උඩ කීපවතාවක් click කරන්න. ඉතින් මේ විදිහට click කරාට පස්සේ ඔයාට message එකක් එනවා developer mode has been enabled කියලා. ඉතින් ඔයාලට පොඩ්ඩක් back වෙලා බලන්න පුළුවන් developer option available වෙලාද කියලා. ඉතින් ඔයාට ඒ වගේම ඔයාට මේ විදිහට search කරලා බලා ගන්න පුළුවන්. ඔයාට හොයාගන්න බැරි නම් ඉතින් මම දැන් මේ විදිහට developer option වලට ගියා. හරි. ඊට පස්සේ ඔයාලට පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ debugging යටතේ මේ USB debug කියන option එක තියෙනවා. ඉතින් මම දැන් මේ විදිහට ඒක on කරලා okay දෙනවා. හරි. ඊට පස්සේ තමයි අපිට මේක කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ලේසියෙන්ම
ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයා කම්පියුටර් එකට මිරර් කරන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයි හමු වෙමු. ඉතින් අමතක නොකර අනිවාර්යයෙන්ම දසිත් බ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපතින් තියෙන bell icon එක click කරලා all දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න අනිත් හැමෝටම කලින් ඔයාලට බලා ගන්න. ඒ වගේම මේ ගැන දැනගන්න ඔයාගේ යාළුවන්ට share කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම like එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු.